හැලෝ යාළුවනේ, අදත් මං ආදරෙන් ඔයාලව පිළිගන්නවා මගේ YouTube channel එකට. මං අද ඔයාලට වෙනස්ම අත්දැකීමක් අරගෙන තමයි මං මේ වීඩියෝ ගේන්නේ. මේකේ නම මං කියන්නම් වීඩියෝ එකේදී. ඔයාලා මේ වීඩියෝ එකේ දිගටම රැඳිලා හිටියොත් අද ඉඳන් ඔයාලට ෆෝන් එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන් වුණා කියලා හිතා ගන්න පුළුවන්. හරිද? මේ වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලාම මාව සබ්මිට් කරලා නැති අය සබ්මිට් කරගෙනම අපි යමු වීඩියෝ එකට. අදත් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද මං කියලා දෙනවා කිව්වේ e-money platform එකක් ගැනනේ. අපි කවුරුත් ආසයි සල්ලි හම්බ කරන්න. දැන් සල්ලි හම්බ කරනකොට අපි හිතන්නේ දැන් මුලින්ම ගන්න හරිද? දැන් ඔයාට සල්ලි කීයක්වත් නෑ. දැන් ඔයාට මං කියන මේ platform එකෙන් ඔයාට පුළුවන් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ සල්ලි හම්බෙන්නේ ලංකාවේ බැංකුවටම ගන්නත් පුළුවන් හරිද? ඔයාට ඒක සැකයි නම් ඔයාට සතියක් ඇතුළත විත්ඩ්‍රෝල් එකක් ගන්න පුළුවන්. මොකද ඔයා ඒක කිසිම දෙයක් කරන්න නෑ. ඔයාට හම්බ වෙනවා රුපියල් 30. ඒ රුපියල් 30 කෙලින්ම බැංකුවටම ට්‍රාන්ස්ෆර් කරගත්තා ඒක හරිද? ඒ වගේ දැන් ඔයාට මේකට සතයක්වත් වියදම් කරන්න දෙයක් නෑ. හරිද? සතයක්වත් වියදම් කරන්න නැතුව ඔයාට මේකේ සෙල්ලමක් කරලා ඉවරලා, ඒ කියන්නේ TikTok video බලනවා වගේ තමයි. TikTok video බලනවා කියන්නේ ලයිව් වල ඉන්නවා ඔයාලා. ඔය නිකන් ලයිව් වල ගත කරනවා වගේ ෆෝන් එක දිහා බලාගෙන හිටියත් සල්ලි තමයි දැන් මේකේ. හරිද? ඔයා ගිහිල්ලා ඉවරලා කාලයක් තියෙනවා ඒකේ වෙලාවක් විනා තප්පර ගානක ඔව් තප්පර ගානක ලයිව් එකක ඉන්න තියෙන්නේ. තප්පර ගාන ඉවර වුණාට පස්සේ ඔයාට ඒ අදාළ මුදල හම්බ වෙනවා. හරිද? එහෙම ඊට පස්සේ තියෙනවා ඔයා ලෙවල් අප් කරන්න ඕන. ඔයා ලෙවල් දැන් ඔයා හිතන්න ඔයා ලෙවල් 30 අප් කරා කියලා ලෙවල් 30 තව තියෙනවා ලෙවල් 50ට තියෙනවා. ඔයා ලෙවල් 30 අප් කරා කියන්නකො. ලෙවල් 30 අප් කරන්න මං හිතන්නේ දවස් දෙකක්වත් යන්නේ නෑ. මමත් පැය දෙකයි ගානකින් අප් කරා ලෙවල් 15ක්. හරිද? දැන් මං අද ලෙවල් අප් කරන්න යනකොට තමයි මට මතක් වුණේ මේක තව කාට හරි කියලා දුන්නා නම් එයාත් මේකෙන් මේව කරගන්නවනේ මෙහෙමයි කියලා. දැන් මං ඕකේ විත්ඩ්‍රෝල් එක ගත්ත මේවා ටික තියෙනවා. හරිද? දැන් ඔයාලා අවශ්‍යම කෙනෙක් නම් මේ වීඩියෝ එක මට මැසේජ් එකක් දාන්න, මං ඒ විත්ඩ්‍රෝල් ඔක්කොම පෙන්නන්නම්. මට මේක දාන්න බෑ, මොකද ෆෝන් එකේ චූටි හිරවීමක් තියෙනවා. ඒක හින්දා තමයි මම මේ වීඩියෝ මෙතන කරන්නේ. නැත්තම් මං කැමරාවකින් මොකක් හරි එකක් කරලා කරනවා. නෑ, ඔයාලට අවශ්‍යම නම් මං WhatsApp මේ නම්බරේ දාන්නම්. ඒ නම්බරේට මේව කරන්න. ඒ ඇප් එකේ නම තමයි මං හිතන එකට Hi Funny, Fami. Hi Fami කියන ඇප් එකේ ඔයාලා ගිහිල්ලා ඔයාලා Google එකකින් රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ඔයාලට තියෙන්නේ රෙජිස්ටර් වුණ ගමන් රුපියල් 30ක මුදලක් දෙනවා. ඔයාලට මේකට කිසිම දෙයක් දාන්න නෑ. හරිද? ඒක තමයි වැදගත්කම. ඔයාලට මේකට කිසිම දෙයක් දාන්න නෑ. ඔයාලට මේක නිකන් ඉඳලා සල්ලි හොයන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා එක එක සයිට් වලින් එක එක විදියට සල්ලි හොයන්න ගිහිල්ලා ඇති. ඔයාලට ගියා Binance එකට දාන්න, අරකට දාන්න, මේකට දාන්න. මේකටම දාන්න බෑනේ. ඉතින් මේකේ ඔයාලට Binance දාගන්න දෙයක් නෑ. කෙලින්ම බැංක් ට්‍රාන්ස්ෆර් එකට දාගත්ත හැකි. හරිද? දැන් ඒ වගේම තමයි දැන් කවුරු හරි කියනවා කියන්නකෝ මේ ඕකත් අර වගේ බොරුවක් මෙහෙමයි කියලා. මෙහෙමයි සමහර දේවල් තියෙනවා බොරු. හරිද? මේකේ කිසිම දෙයක් බොරුවක් නෑ. මොකද මං කරපු එකක් තමයි මං ගොඩක් දේවල් කරා e-money platform ගැන. ඉතින් ඒ ඔක්කොම වැරදුනා. බොරු කියන්න ඕනේ නෑ. මේක හරි කියපු හින්දා තමයි මං අද ඔයාලට මේක ගෙනාවේ. ඉතින් ඔයාලට මේක වැදගත් වෙනවා නම් ඉතින් ආව සබ්මිට් කරගෙනම අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.